නස්නාරං වලින් රසවත් පානයක් සාදා ගන්නා ආකාරය. නස්නාරං කියන්නේ විටමින් C බහුල පළතුරක්. එම නිසා සෙම් ප්‍රතිශ්‍යාවට මේ ගුණවත් පානය. මේ තියෙන්නේ මං කඩාගෙන පිරිසිදු කරගත්ත නස්නාරං ගෙඩි ටික. මේ සඳහා අවශ්‍යයි සීනි සුවල්පයක්, ගම්බිරිස් කුඩු සුවල්පයක්, ලුණු කුඩු සුවල්පයක්, අයිස් කැට කිහිපයක් සහ වතුර ප්‍රමාණයක්. අපි දැන් මේ ගෙඩි ටික කපලා ඉස්ම ටික මිරික ගම්මු. හැබැයි මේ ගෙඩි කපන විට පොත්ත පොඩි නොවෙන්න කපා ගන්න ඕනේ, මොකද නැත්තම් මේකේ තිතිරහක් එන්න පුළුවන්. දැන් ඔයාලගේ රසය අනුව මේකට සීනි සුවල්පයක්, ගම්බිරිස් කුඩු ටිකක්, ලුණු කුඩු ටිකක් එකතු කරගන්න. දැන් මේ ඉස්ම ටිකට වතුර එකතු කරමින් හොඳින් කලවම් කරගන්න. මේ සඳහා වතුර ප්‍රමාණය වැඩිපුර පාවිච්චි කරාට කමන්නේ, මොකද මේ ගෙඩිවල ඇඹුල් රසය ටිකක් වැඩි. දැන් අපි වීදුරුවකට අයිස් කැට ස්වල්පයක් දාලා අපි හදාගත්ත නස්නාරං පානය පෙරාගමු ඇට ඉවත් වෙන පරිදි. සෙම් ප්‍රතිශ්‍යාව වැළඳී ඇති කෙනෙකුට නම් අයිස් කැට නැතුණාට කමක් නැහැ. දැන් මේ තියෙන්නේ සාදාගත් නස්නාරං පානය.